කොච්චර බැන්නත් අපේ කොල්ලෝ ටික වර්ල්ඩ් කප් එක කොහොමද පර්ෆෝම් කරන්නේ කියලා බලන්න අපි සූදානම්. ඉතින් පෙබරවාරි මාසයේ 7 වෙනිදා දවල් 11ට T20 ලෝක කුසලානය ආරම්භ වෙනවා ශ්‍රී ලංකාවේදී. ශ්‍රී ලංකාවේ පළවෙනි තරගය පෙබරවාරි මාසයේ 8 වෙනිදා කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වෙනවා රාත්‍රී 7ට අයර්ලන්තයත් එක්ක. ඊළඟට දෙවෙනි තරගය පෙබරවාරි මාසයේ 12 වෙනිදා දවල් 11ට මේක උදෑසන තරගයක් මහනුවර පල්ලෙකැලේ ක්‍රීඩාංගණයේදී ඕමානය සමග පැවැත්වෙනවා. ප්‍රථම වටේ තීරණාත්මකම තරගය පෙබරවාරි මාසයේ 16 වෙනිදා රාත්‍රී 7ට පල්ලෙකැලේදී ඕස්ට්‍රේලියානු කණ්ඩායමත් සමග පැවැත්වෙනවා. ඉතින් ප්‍රථම වටේ අවසාන තරගය ශ්‍රී ලංකාව මුහුණ දෙන්න පැවැත්වෙනවා පෙබරවාරි මාසයේ 19 වෙනිදා සවස 3ට කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී. ඉතින් අපි කොච්චර බැන්නත්, කොච්චර හූ කිව්වත්, කොච්චර අවමාන කරත් හොරෙන් හරි අපේ කොල්ලෝ පර්ෆෝම් කරන හැටි බලනවා කියලා අපේ හදවත් දන්නවා. ඉතින් අපි සුබ පතමු ශ්‍රී ලංකා කණ්ඩායමට. ලංකාවේ පැවැත්වෙන වර්ල්ඩ් කප් එකක් කොහොම හරි ජාම බේරගෙන සුපර් 8 හරි යන්න කියලා. සුපර් 8 ලංකාව ගියොත් කොහොමද කියලා තරඟ කාල සටහනත් එක්ක ඉක්මනටම හම්බ වෙමු..